ඔන්න අපිට දැන් ලංකාවේ මෙන්න මේ sound peaks airbuds මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා sound peaks කියන්නේ මේ වෙනකොට music industry එකේ ගොඩක් අය පාවිච්චි කරන airbuds වර්ගයක්. ඉතින් ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ නැත්තේ මේක ලංකාවේ මේ වෙනකම් මිලදී ගන්න තිබුණ නැති හින්දා. හැබැයි main එකක් පාවිච්චි කරපු කෙනෙක් මම හිතන්නේ ලංකාවේ තියෙන ලොකු brand name යටතේ තියෙන airbud එකක් මීට පස්සේ පාවිච්චි කරයි කියලා මේ වෙලාව තියෙන quality එක දන්නවනේ. කොහොමද අද කතා කරන්න යන්නේ ලංකාවෙ මිලදී ගන්න පුළුවන් ගණන් වැඩිම sound peaks H1 එක සහ ගණන් අඩුම sound peaks Sonic එක ගැන. කොහොමනත් විශේෂයෙන්ම කතා කරන්න යන්නේ මෙන්න මේ H1 එක ගැන විතරයි. මොකද මෙන්න මේ devices දෙකේදී ඉන්නේ බොහෝ දුරට එකම විදිහේ specification. කොහොමනත් අවසානයේදී අපි බලමු මේ දෙක අතර තියෙන වෙනස්කම් මොනවද කියලා. ඉතින් ඒකෙින් ද අපි මුලින්ම මෙන්න මේ H1 එක unbox කරගෙන බලමු මෙන්න මේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. मेन में साउंड पीट हेडसेट मटे मैं सिंपली टेक आयतने मम्मी की मिलती लिंक सह अला कंटाक्ट नंबर मैं पल दालती अनावागे मत मई मेन मे हेच वन आसन्न वाश्य दादास नमसी अणु नमेंकोस दहाँ मुदलाक मत मई मेन मे सोनिक आसान वाश्य रूपये हदास नमसी अणु नमया අට දහක් ඉතින් මම මුලින්ම මෙන්න මේ 1 එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලන්න. ඉතින් මේ විදිහට ඕපන් කරගත්ත ගමන් අපේ charging case එක සහ earbuds දෙක වෙන වෙනම තියෙන්නේ. ඒ වගේම තමයි USB type C cable එකක් තියෙනවා සහ extra ear tips 4ක් වගේම මේකට ඇවිල්ලා තියෙන user manual එක සහ තවත් sticker එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂම කාරණාව මේක අපිට තවත් ear tips දෙකක් තියෙනවා foam වලින් නිෂ්පාදනය කරපු. මේක silicon නෙමෙයි. හැබැයි මම recommend කරන්නේ නැහැ මේක පාවිච්චි කරන්න. මොකද ඒක දාන්න මාර්ගයක් දෙන්න උනාමට सरलोम तीन बॉक्स मैं मेन साउंड पीट्स एयरबड्स इंटरनेशनल लेवल के तीन हम साउंड टेक्नोलॉजी एयरबड्स प्रधान कारण मेन मे प्राइस रेंज के तीन फ्लैगशिप मटमे एयरबड्स वितरकना क्वालकॉम चिप बलागन पुलवाई लेटेस्ट में ब्लूटूथ 5.2 वगेम मेन मे के वायरलेस चार्जिंग इंक्लूड स्पेशल साउंड क्वालिटी का एक ये वाले मत में मेन में साउंड पीट्स लेते हैं तवा विशेष कारण मैं अलग तीन हेम एयरबड गुड़ा खुद मटमे बैटरी लाइफ बलागन पुलवा एक मैं मुलिम मेन मे साउंड पीट्स एच वन के बैटरी का मुलिंग टिका क्वालिटी अना मैं अलग विधि मेन मे एक एयरबड चार्ज करते पास असल मशीन दहा एक दिखे पावितुकानी संपूर्ण सामान्य रूपये दह दह एक दह वे सीमा तीन एयरबड्स मेचर लोग बैटरी लाइफ बलागन हमें मिलियन पेयर हेटक बैटरी तीन इवागम के मिलियन पेयर पंसी बैटरी तीन पैतिहा विशेष कारण वायरलेस सपोर्ट करना केबल नती अवस्था तो अलग तीन रिवर्स पवर शेखरण पुलवां डिवैस मेक डिवैस चार्ज करें चार्ज करें यूएसबी टाइप सी पोर्ट गुडाकोटेसन विषय मारा मे डिवैस चार्ज वेवागमें कैसे ओपन कर पास बैटरी वेन इंडिकेटर तीन ऐडिया पूरा बैटरी तक इतर तीन सह वेलाकिंग चार्ज करना बल्द मेन मे साउंड पीट्स एस वन के बैटरी मारम मेक तीन प्राइस पॉइंट एक् ये मत मेन मे साउंड पीट्स एच वन तीन डिजाइन कथा मेस मारपोटी वाले हॉल कर सह कंफर्टबल फील अभी मम्म हित मे अल्यूम की बै नह संपूर्ण प्लास्टिक बिल्ड मेस उपीट बलागन हम साउंड पीट्स ब्रांड नेम सह विन मुकुत विशेष बलागन हम यूएसबी टाइप सी पोर्ट सह पे एलईडी लाइट इतर बाहर बलागन हम सामान्य वाला दाना गुडा या बड्स प्यारिंग बटन का मुकद या बड्स निकम फोन कनेक्ट बलागन पुलवा हिंदी डिजाइन ना कथा करना सामान्य एयरबड्स वा यूनिक डिजाइन का मेन मे साउंड पीट्स बलागन हम लंका सह लोकी अने ब्रांड संसंदने विशेष कारण मेन मे एयरबड तीन डिजाइन वाल पेन मेवन पावी कर यूनिक डिजाइन का मेन मे हेच वन के बलागन पुलवा संपूर्ण टच एनेबल कर सह
ඔයාලට පේනවා ඇති sound beats s logo එක බලා ගන්න පුළුවන් සහ led notification light එකක් තියෙනවා ඒ වගේම තමයි මේකේ microphones 3ක් තියෙනවා මං හිතන්නේ මේකේ microphone 2යි main විදියට තියෙන අනිත් එක තියෙන background එකේ තියෙන noise එක අඳුරගෙන අපේ කනට ගොඩක් comfortable feel එකක් වෙන්න මොකද මෙන්න මේ earbuds දෙක කනේ දාගත්තට පස්සේ ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් earbuds එකක් කනේ ගහගෙන කතා කරනකොට අර bubble sound එකක් එනවා ඒ කියන්නේ නිකන් වතුර බබුලක් ඇතුලෙන් දැන් කවා කරනවා වගේ හැබැයි මේකෙදි මෙන්න මේ එළියේ තියෙන mic එකෙන් air flow එකක් දෙන හින්දා අපි මියුසික් එක ඕෆ් කරලා තියෙන වෙලාවට කතා කරනකොට කිසිම air bubble feeling එකක් එන්නේ නැහැ ඉතින් ඒක මම දැකපු විශේෂම කාරණාවක් මෙන්න මේ sound piece H1 එකේ තියෙන විශේෂයෙන්ම ඔයාලට පේන ඇති මේකේ transparent look එකක් තියෙනවා නේදින්නේ ඒක නම් මාරම ෆීල් එකක් පාවිච්චි කරනකොට මොකද මේක ඇතුලේ තියෙන වයර් සහ ඇතුලේ තියෙන ස්පීකර් එකත් මට වෙනම බලා ගන්න පුළුවන් වුණා මේ වගේ transparent look එකක් ආපු එක ගොඩක් හොඳයි මොකද මේ වෙනකොට nothing ear 1 කියන එක මාර විදිහට හිටලා තිනවා ඒකේ තියෙන transparent look එක හින්දා ඉතින් ඒකෙන් පොඩි කැලලකුත් මේකේ තියෙනවා මාරම හොඳයි ඉතින් ඔයාලට මම කියුවනේ මේ earbuds දෙක සම්පූර්ණයෙන්ම touch enable කරලා තියෙන්නේ කියලා ඒ කියන්නේ මේක කනේ ගහගත්තට පස්සේ දකුණු පැත්තෙන් කරන්නේ මේ විදිහට swipe කරාම volume වැඩි වෙන එක වම් පැත්තෙන් වෙන්නේ අඩු වෙන එක ඒ වගේම තමයි double tap කරාම සින්දුවක් play pause කරන්න පුළුවන් triple tap කරාම next එකට යන්න පුළුවන් ඒ වගේම left side එක කරාම backward එකට යනවා ඒ වගේම තමයි මේක special gaming mode එකක් තියෙනවා ඒ කියන්නේ ඔය game එකක් ගහනකොට film එකක් බලනකොට තොල් වල තියෙන synchronize එක ඒ විදිහටම කිසිම lag එකක් නැතුව බලා ගන්න පුළුවන් මෙන්න මේ H1 එක එකක් මම දැකපු ගොඩක් විශේෂම දෙයක් මේකේ තියෙන price range එකත් එක්ක කොහොමනම් ඒකට ස්විච් වෙන්න තියෙන්නේ left earbud එක තුන් පාරක් press කරන්න ඕනේ එතකොට gaming mode එකට කියලා එයා ඇතුලින් කියලා gaming mode එකට වෙනම යනවා ඒ වගේම තමයි මේක කනේ place කරගන්න මාරම ලේසියි සහ මාරම comfortable වල් පේනෙ මේ ටිකක් අමුතුම design එකක් තියෙන කනට මාර විදියට fit වෙනවා ඒ වගේම තමයි මේක noise cancellation පහසුකමක් තියෙනවා ඉතින් ඒකෙන් දසින්දුවක් අහන්න නැති වෙලාවකට උනත් මෙන්න මේ earbuds දෙකම කනේ fit කරගත්තට පස්සේ बैकग्राउंड के दिन हेम सत्यक मैं कर मारने एक्सपीरियंस मैंने मे नॉइस कैंसलेशन पास को लंका दह दह दुलस दाई वगे सीमा भी तीन या बस लापीट बलागन हम पेना थिंक एक मार मुद्दा मैंने मे इच्छा के दिए सिंधु मारने एक्सपीरियंस मीट खाली नॉइस कैंसलेशन तीन या बस पावित कर एक्सपीरियंस मुणवागेगा කොහොමත් ස්පෙෂල් ෆීචර්ස් ගැන කතා කරොතින් ලේටස්ට්ම බ්ලූටූත් 5.2 බලා ගන්න පුළුවන් ඒකෙන්ද ගොඩක් හොඳ ස්ටේබල් කනෙක්ෂන් එකක් සහ අර කලින් කියපු ගේමින් මෝඩ් එකේදී මේක ගොඩක්ම ගොඩක් වැදගත් වෙනවා මොකද මේකට පාවිච්චි කරලා තියෙන්නේ Qualcomm QCC 3040 කියන chip එක ඉතින් මේක chip එක බලා ගන්න හම්බුනේ අපිට flagship earbuds වල විතරයි හැබැයි මේකෙත් බලා ගන්න පුළුවන් ඒ වගේම තමයි IPX5 කියන dust and water resistant පහසුකම තියෙනවා එම් කියලා වතුර දාන්න එපා පොඩි දාඩියකට එහෙම හොරතු දෙන්නේ තමයි හදල තියෙන්නේ. හැබැයි මම හිතන්නේ කේස් එකට නම් ඒක නැහැ. ඉතින් ඒකින්ද කේස් එකේ තියෙන වෙලාවට වතුර ගියොත් සමහර විට ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් මෙන්න මේ earbuds දෙකේ sound quality එක ගැන කතා කරොත් මම ඔයාලට කියුවනේ මේක international market එකේ තියෙන හොඳම sound quality එක තියෙන earbuds එකක් කියලා. ඉතින් කලින් කිව්වාගේ Qualcomm chip එකක් තියෙන්නේ. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න පුළුවන්. 8.6 mm dynamic dual driver setup එකක්. ඉතින් ඒකෙන්ද මේකෙන් එන sound එක මාරම quality. මොකද ඔයාගේ phone එකේ තියෙන bass treble දාගෙන volume එක සම්පූර්ණයෙන් වැඩි කරත් කිසිම distortion එකක් නැහැ. ඉතින් කියනවට නැතුව පුළුවන් නම් මේක මිලදී ගන්න යනකොට අනිවාර්යයෙන්ම test කරලා මිලදී ගන්න. මොකද මම කියන දේම විශ්වාස කරන්නේ නැතුව ඒ වගේ දෙයක් කරොත් තමයි ඔයාගේ feedback එක මේ video එකේ යටින් ඔයාලට දාන්න පුළුවන් වෙන්නේ. හැබැයි මේක දාන එක මාරම වැදගත් මේක මිලදී ගන්න ඉන්න කෙනෙක්ට. ඉතින් මම හිතුවනේ පොඩ්ඩක් අර මෙන්න මේ 11000ට ගන්න පුළුවන් මෙන්න මේ sound peaks H1 එකේ ඒ වගේ sound quality එකක් තියෙයි කියලා. කොහොම නමුත් මේ කණයි ගහගත්තට පස්සේ ඔයාලා දන්නවා සමහර earbuds තියෙනවා සින්දුවක් play කරාට පස්සේ එහා පැත්තේ ඉන්න කෙනාටත් ඇහෙනවා. හැබැයි මේකේ අර deep passive noise cancellation පහසුකම් සහ කනට ගොඩක් හොඳට fit වෙන හින්දා එළියට කිසිම ශබ්දයක් එන්නේ නැහැ. ඒකත් මම දැකපු මේකේ තියෙන විශේෂම ගුණාංගයක්. ඉතින් sound quality එකේ නැත්තරම් මට ඒක විස්තර කරන්න තේරෙන්නේ නැහැ. මේ ප්‍රයිස් රේන්ජ් එකේ මම පාවිච්චි කරලා තියෙන රුපියල් 30000ක 40000ක රේන්ජ් එක තියෙන ෆ්ලැග්ෂිප් මට්ටමේ earbuds වල තියෙන sound quality එකක් මට මෙන්න මේ H1 එකේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් sound quality එක නම් මාරයි. මොකද සාමාන්‍යයෙන් ඔයා YouTube හෝ Google වල සර්ච් කරලා බලන්න මෙන්න මේ sound peaks වල normal earbuds දෙකක් ගත්තත් ඒකේ බේස් ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. Deep bass experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම ට්‍රිපල් එක, මිඩ් එක සහ
විශේෂයෙන්ම මියසික් වලට ගොඩක්ම ගොඩක් ආස කෙනෙක්ට ඒ සින්දු වල තියෙන හැම ටෝන් එකක්ම ක්ලියර්ලි අහන්න පුළුවන් ඇබඩ්ස් වර්ගයක් තමයි මෙන්න මේ සවුන්ඩ් පීට්ස් කියන්නේ. H1 එක නැතත් මෙයාලගේ ආපු හැම ඇබඩ් එකක්ම ඒ ක්වොලිටි එක ඒ විදිහට මෙයාලා මේන්ටේන් කරලා තියෙන හින්දා මම රෙකමන්ඩ් කරනවා සින්දු වලටම විතරක් ඇබඩ්ස් දෙකක් හොයන කෙනෙක්ට ගණන් අඩුවට මම හිතන්නේ නැහැ මේ වගේ සවුන්ඩ් ක්වොලිටි එකක් වෙන බ්‍රෑන්ඩ් එකකින් හම්බෙයි කියලා. ඉතින් මම ඔයාලට මුලින් පෙන්නුවනේ මග ළඟ තියෙන H1 එක විතරක් නෙමෙයි මෙන්න මේ Sonic එකක් තියෙනවා කියලා. සමහර අය H1 එකට මාර ආසයි. ඉතින් මම මෙන්න මේ දෙකම ටෙස්ට් කරලා බලද්දී මට හම්බෙච්ච එක්ස්පීරියන්ස් එකත් මම ඔයාලට පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න. හැබැයි ඩිසයින් එක ගත්තොත් H1 එකට වඩා ගොඩක් හොඳට ඉම්ප්‍රූව් කරපු ඩිසයින් එකක් විදිහට තමයි මම මෙන්න මේ Sonic එක දකින්නේ. මොකද මෙන්න මේ ආබ්බට්ස් දෙකේ ෆිසිකල් බටන්ස් දෙකක්ම තියෙනවා. මොකද අරකේ තියෙන්නේ ටච් කන්ට්‍රෝල් නේ. හැබැයි මේකේ තියෙන්නේ ෆිසිකල් බටන්. ෆිසිකල් බටන් එකක් කෙනෙක්ට මම මාර මාසය මොකද අපිට ෆීල් වෙනවා. කරන්නේ මොකද්ද? වෙන්න යන්නේ මොකද්ද කියන්නේ? මොකද ටච් කන්ට්‍රෝල් දින ඕනේ ආබ්බට්ස් දෙකක් ගතලින් සමහර විට වැරදීමකින් එක එක දේවල් වෙන්න පුළුවන්. හැබැයි මේකේ දිහින් කිසිම ප්‍රශ්නයක් නැහැ. කනේ දාගන්න වෙලාවට උනත් ටච් වුණා කියලා මුකුත් වෙන්නේ නැහැ. මොකද ෆිසිකල්ම මේක ප්‍රෙස් කරන්න ඕනේ හින්දා. හැබැයි මම පෞද්ගලිකව මෙන්න මේ H1 එකට වඩා Sonic එකේ තියෙන ඩිසයින් එකට මාර ආසයි. ඒකේ අමුතුම ලුක් එකක් තියෙන්නේ. මොකද මේ S අකුර වටේට සම්පූර්ණ LED ලයිට් එකක් තියෙනවා. අපිට H1 එකේ බලා ගන්න හම්බුන්නේ නැහැ මේ වගේ ලයිට් එකක්. ඉතින් ලයිට් එක ගැනම සවුන්ඩ් ක්වොලිටි එක ගැන කතා කරොත් H1 එකට වඩා Sonic එකේ සවුන්ඩ් එක ජලකිය යුතු මට්ටමකින් අඩුයි. හැබැයි H1 එකේ තියෙන පට්ටම සවුන්ඩ් එක ඩීප් බේස් හැම සයක්ම ඕවර් ගිහිල්ලනේ. හැබැයි මේකෙදි කොහෙලා බලනකොට මෙන්න මේ Sonic එක තමයි ආසන්න වශයෙන් රුපියල් 8000 ගන්න පුළුවන් මෙන්න මේ Sonic එක තමයි ගොඩක් මියුසික් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න අය පාවිච්චි කරන්නේ. ගිටාර් එහෙම ටියුන් කරන්න ගන්නේ මෙන්න මේ සවුන්ඩ් පීට් Sonic එකලු. ඒකට හේතුව තමයි මේකේ තියෙන සවුන්ඩ් එක 100%ක්ම මාර්ම ඇකියුරේට් විදිහට වැඩ කරනවා කියලා තමයි ගොඩක් අය සඳහන් කරන්නේ. කවුරු හරි මගෙන් අහුවොතින් ආසන්න වශයෙන් රුපියල් 40,000ට වඩා අඩු ගොඩක් හොඳ මට්ටමේ ඇබඩ්ස් දෙකක් රෙකමන්ඩ් කරන්න කියලා රුපියල් 11,000ට ගන්න පුළුවන් මෙන්න මේ සවුන්ඩ් පීට් H1 එක කිසිම ප්‍රශ්නයක් නැතුව මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද මීට කලින් මේව ලංකාවේ මිලදී ගන්න තිබුණේ නැහැ. තිබ්බත් සමහර තැන්වල මාරම ගණන්. හැබැයි සාමාන්‍යයෙන් අතේ තියෙන ගානකට මිලදී ගන්න පුළුවන් මට්ටමකට මේක අපිට සිම්ප්ලිටෙක් ආයතනයේ මිලදී ගන්න පුළුවන් වෙනවා. මම හිතනවා ගොඩක් හොඳ ඩීල් එකක්. ගිහලා try කරලා බලන්න. ඔයා කැමති නම් විතරක් මිලදී ගන්න. ඉතින් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ sound peaks H1 එක සහ sound peaks Sonic එක ගැන මීට කලින් මේ දෙක ගැන අහලා තියෙනවා නම් මේව පාවිච්චි කරලා තියෙනවා නම් මතකෙදුව පල්ලයක් comment section එකේ දාන්න. ඒ වගේම වැඩිපුර මේවා Google එකෙත් හොයලා බලන්න. මගේ experience එක නම් මාරයි. කොහොම නමුත් ඔයාලගේ experience එක කොහොම වෙයිද දන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් මාට පුළුවන්. පල්ලේ හැටි නැතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත් තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL කොටුවේ අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.